Hi කොහොමද? ඉතින් ඔන්න අලුත් වීඩියෝ එකක් අරන් ආවා Fashion Talks channel එකෙන්. අද වීඩියෝ එකෙන් සුපුරුදු විදිහට මම ඔයගොල්ලන්ට තවත් SHEIN haul එකක් තමයි පෙන්නන්න යන්නේ. මේ ළඟදී මම SHEIN එකෙන් order කරපු දේවල් කිහිපයක් ආවා ලොකු box එකක. එහෙනම් බලමු මේක unbox කරලා මේක මොනවද තියෙන්නේ කියලා. මෙන්න මේ වගේ ලොකුම ලොකු box එකක් තමයි ආවේ. අපි බලමු මේක මොනවද තියෙන්නේ කියලා. හරි. ඉස්සලම පැකට් එකේ තියෙන්නේ මොකක්ද? ඉතින් ඔයගොල්ලෝ දන්නවා සාමාන්‍යයෙන් SHEIN එකේ ප්‍රොඩක්ට්ස් එන්නේ මේ වගේ බෑග් එකක. ඉස්සලම තියෙන්නේ මෙන්න මේ ස්කර්ට් එක. මේක පෙන්සිල් ස්කර්ට් එකක්. ලස්සන ස්නේක් print එකක් තියෙන. මේක පිටිපස්සේ ස්ලිට් එකක් තියෙනවා. ඉතින් මෙතන පිච් එකෙන් ඔයගොල්ලන්ට පේනවා ඇති මේ ස්කර්ට් එක ෆිට ඔන් කරාම කොහොමද කියලා. ඉතින් මේකේ size එක මම order කරේ size XL කියන size එක තමයි මම order කරේ. ඊළඟට තියෙන තවත් ස්කර්ට් එකක්. මෙන්න මේ වගේ black and white print එකක් තියෙන ලස්සන pencil skirt එකක්. ඉතින් මේකත් office wear වලට වගේ අඳින්න පුළුවන්. මේක චුට්ටක් length එක දිගයි. ඉතින් අර 3/4 length එකට වඩා චුට්ටක් දිගට තමයි තියෙන්නේ. හරිම ලස්සනයි මේ skirt එකත් මම picture එකෙන් දැක්කම SHEIN එකේ තියෙන website එකේ. ඉතින් ඔයගොල්ලෝ මෙතන පේනවා ඇති මේක ඇඳම fit on එක කොහොමද කියලා. මේකත් මම ගෙනල්ලා තියෙන්නේ size XL කියන size එකෙන් තමයි මේකත් order කරලා තියෙන්නේ. ඊළඟට ඒ print එකේම මම තව pant එකක් order කරා. මේ තියෙන්නේ ඒ pant එක. ඉතින් මේක wide leg එකක් තියෙන long pant එකක්. ඉතින් මේ දවස්වල අනිවාර්යෙන් මේ අවුරුද්ද 2022 වලට තියෙන fashion trends වල මම දැක්ක මේ වගේ black and white prints ගොඩාක් trendy වෙනවා කියලා දාලා තිබ්බා. ඉතින් ඒක නිසාම තමයි මේකත් මම order කරේ. ඊළඟට මම පහුගිය ටිකේ ඇත්තටම මම සාමාන්‍යයෙන් අඳින්නේ Triumph එකේ t-shirt bras තමයි අඳින්නේ black color එකකින් එන. ඉතින් ඇත්තටම දැන් මාස 4ක් විතර තිස්සේ ඉඳන් Triumph එකේ t-shirt bras out of stock මට ගන්න හම්බුනේම නැහැ. ඉතින් මේ නිසාම මම දැක්ක SHEIN එකේ තියෙනවා ඒගොල්ලන්ගේ bras. ඉතින් මම try කරලා බලන්න කියලා order කරා. ඉතින් මෙන්න මේ වගේ t-shirt bra එකක් තමයි මේක. ඉතින් හොඳ high quality එකට තියෙනවා. මේකත් full cup එකක් තියෙන්නේ. ඉතින් මේකේ මේ වගේ 3 pack එකක් තමයි මම ගත්තේ. මේ වගේ තුනක් එනවා. ඉතින් මේකේ බෑන්ඩ් එක උනත් හොඳ හයියයි, ෆිනිෂින් එක උනත් හොඳයි. සෝ ඉතින් මේක ඇඳලම පාවිච්චි කරලම බලන්න ඕනේ ඇත්තටම මේකේ ක්වොලිටි එක කොහොමද කියලා. මම බැලුවමත් නම් අතර අල්ලලා බැලුවම උනත් හොඳ හයි ක්වොලිටි එකකට තියෙනවා. ඉතින් මේක මම සාමාන්‍යයෙන් මගේ size එක වෙන්නේ 36DD. එතකොට 36DD කිව්වම මේකේ size එක වෙන්නේ 85D කියන size එක තමයි SHEIN එකේ මට උනේ. ඉතින් ඒක නිසා bras order කරද්දී අනිවාර්යයෙන්ම හරියටම තමන්ගේ size එක බලලා order කරන්න මතක තියාගන්න. ඊළඟට තියෙන්නේ මෙන්න මේ shoe boxes ටික. මම shoe pairs මම හිතන්නේ 3ක්ද කොයිද order කරා. ඉතින් අපි බලමු එහෙනම් මේකේ මොනවද තියෙන්නේ කියලා. මම ගොඩාක් ආසයි ඔයගොල්ලෝ දන්නවා මේ වගේ pump heel වලට. ඉතින් මෙන්න මේ වගේ ලස්සන කළු පාට glittery හරිම sparkly shoe එකක් තමයි order කරේ. ඉතින් මේක එච්චර heel එකත් ලොකු නෑ. මම හිතන්නේ 3 inches හරි 3.2 හරි තමයි heel එක තියෙන්නේ. ඒ වගේ මම මේ shoe එකට ගොඩාක් කැමති. මෙන්න මේකේ මේ pointy version එකට හරිම ලස්සනයි. මේක ගොඩාක් ලස්සන wide leg pant එකක් එහෙම ඇඳන් මේ වගේ shoes ඇඳම හරිම ලස්සනයි. ඉතින් මම ගොඩාක් ආස වුණ pair එකක් තමයි මේ. මම සාමාන්‍යයෙන් shoes නම් order කරන්නේ 37 එහෙම නැත්නම් 6.5 කියන size එක තමයි මගේ shoe size එක වෙන්නේ. ඉතින් shoes order කරද්දිත් හරියට බලලා order කරන්න මම කියලා දීලා තියෙනවා SHEIN එකෙන් බඩු order කරද්දි කොහොමද හරියටම measure කරගන්න දේවල් කියලා. ඊළඟට second box එකේ අපි බලමු මොනවද තියෙන්නේ කියලා. ඒ pair එකේම මම තව color එකක් ගත්තා. ඉතින් මේ වගේ ලස්සන dust bag වල දාලා තමයි මේ shoes එන්නේ. මෙන්න මේ gold color එක. ඉතින් ඔයගොල්ලන්ට පේනවා. ඉතින් හරිම ලස්සනයි මේකත්. හරිම sparkly material එකකින් තමයි හදලා තියෙන්නේ. මේක මේ ඇත්තට dust නෙවෙයි. මෙහෙම dust එක එන්නේ නෑ අතට. ඉතින් හරිම ලස්සනයි. අනිත් එක මම ගොඩාක් ආසයි SHEIN එකේ shoes වලට හරිම high quality. ඉතින් හරිම ලස්සන shoe එකක් තමයි මේකත්. ඊළඟට තවත් shoe box එකක් unbox කරන්න යන්නේ.
මේ ෂූ එක ඇත්තටම මම ගත්තේ ඔයගොල්ලන්ට මතකද දන්නේ නැහැ මගේ ජැනුවරි shopping haul එක හරි December shopping haul එකේදී හරි මගේ යාළුවෙක් මට බර්ත්ඩේ එකට gift එකක් දුන්නා මෙන්න මේ වගේ snake print එකක් තියෙන Charles and Keith bag එකක්. ඉතින් අන්නේ bag එක හම්බෙච්ච දවසේ තමයි මට ඕන කරා ඒකට ගැලපෙන shoe එකක් ගන්න. ඉතින් SHEIN එකට ගිය වෙලාවේ මෙන්න මේ shoe pair එක දැක්ක හැටියේ මම දැනගත්ත අනිවාර්යයෙන්ම මේක මම ගන්න ඕනේ කියලා. ඉතින් ඒක නිසා මම order කරලා ඒක ගෙන්න ගත්තා. ඉතින් මගේ bag එකට match වෙන්න තමයි මේ shoe එක ගත්තේ. ඉතින් හරිම ලස්සනයි මේකත් pump heel එකක්. ඉතින් හරිම comfortable heel එකක් තියෙන මේකත් එච්චර උස නැහැ. මේකත් 3.2 හරි 3.3 inches වගේ හරි තමයි height එක තියෙන්නේ. ඉතින් මේකේ මම මේ SHEIN එකේ ගොඩක් shoes වලට කැමති විශේෂයෙන්ම pump heels වල මේකේ තියෙන මෙන්න මේ අර pointy version එකට ගොඩක් වෙලාවල් වලට සමහරවිට ලංකාවේ shoes ගන්න ගියාම මේ type එකේ shoes හොයාගන්න චුට්ටක් අමාරුයි. ඉතින් මම ගොඩක් ආස වෙච්ච shoe එකක් තමයි මේක. ඊළඟට තව චූටි items ටිකක් ගත්තා. මේක ඔයගොල්ලන්ට මෙතන picture එකෙන් පේනවා ඇති. මේක ඇත්තට මම ගෙනාවේ මෙන්න මේ double chin එකට. ඉතින් සාමාන්‍යයෙන් මෙන්න මේක දාලා රෑට ඉන්න පුළුවන් නම් හැමතැනම දවසට පැයක් දෙකක් මේක දාගෙන ඉන්න පුළුවන් නම් හොඳයි කියලා තමයි තියෙන්නේ. ඉතින් මම මේක try out කරන්නත් එක්ක ගෙනාවා මේක දාන්නේ කොහොමද කියලා දාලාම තමයි බලන්න ඕනේ. ඉතින් මෙතන picture එකෙන් ඔයගොල්ලන්ට පේනවා ඇති මේක දාන විදිහ. ඉතින් මේකත් මම try out කරලා අනිවාර්යයෙන්ම මගේ beauty YouTube එකේ ඔයගොල්ලන්ට කියන්නම් මේක වැඩ කරාද නැද්ද කියලා. ඇත්තටම SHEIN එකෙන් ගත්ත ගොඩාක් beauty equipments මට හරි ගියා. ඒගොල්ලෝගේ silicone socks ඒත් එක්කම තව අර massage rollers මම ගෙන්න ගත්තා. ඒ වගේ එක පොඩි gadgets මම ගෙන්න ගත්ත දේවල් මට හරි ගියා. ඉතින් මේකත් try කරලා බලලා මම ඔයගොල්ලන්ට පස්සේ විස්තර කියන්නම්. ඊළඟට මම ගෙන්න ගත්ත earrings කිහිපයක්. ඉතින් මම normally earrings අඳිනවා අඩුයි. හැබැයි මට හිතුණා මේ ළඟදි මම hoop earrings දෙකක් දාගෙන ඉන්නකොට ගොඩාක් දෙනෙක් මට කිව්වා අනේ හරිම ලස්සනයි hoop earrings දෙක කියලා. ඉතින් ඒ නිසා මම පොඩ්ඩක් hoop earrings උයි studs උයි වගේක් ගෙන්න ගත්තා. ඉතින් මේ picture එකෙන් ඔයගොල්ලන්ට පේනවා ඇති මොනවාද මේ pack එකේ තියෙන්නේ කියලා. ඒගේම ටිකක් වෙනස් විදිහේ දේකුත් ගෙන්න ගත්තා. ඒගොල්ලෝගේ මෙන්න මේ වගේ stickers තියෙනවා. ඉතින් මම මේ sticker packs දෙකක් ගෙන්න ගත්තා. මොකද මගේ journal එකේ අලවන්න එහෙම නැත්නම් මගේ logbook එකක් තියෙනවා වෙනම ඒ logbook එකේ අලවන්න. එහෙනම් මම හරි ආසයි මේ වගේ quotes එහෙම අලවන්න. ඉතින් ඒක නිසා sticker packs දෙකකුත් ගෙන්න ගත්තා. ඊට අමතරව ඇත්තටම මම ගොඩාක් excitedly order කරපු තවත් දෙයක් තමයි මෙන්න මේක. මේ ඇවිල්ලා jewelry box එකක්. මම සාමාන්‍යයෙන් ගොඩාක් වෙලාවට gold jewelry තමයි අඳින්නේ. මම ගොඩක් වෙලාවට costume jewelry අඳිනවා අඩුයි. ඉතින් මේ gold jewelryත් මට ඇත්තටම තියාගන්න එහෙම proper jewelry box එකක් නැහැ. මගේ එහෙම locker එකක් එක්ක තියෙන box එකක් තියෙනවා. අර treasure box එක වගේ තියෙන එකක්. ප්‍රශ්නේ තියෙන්නේ ඒකට මම මගේ necklaces, pendants, bangles ඔක්කොම ඒවා දැම්මම කලවම් වෙනවා හොයාගන්න බෑ. ස්පෙෂල් ඉයරින්ග්ස් වගේ හොයාගන්න ගියාම එක ඉයරින්ග් එකක් තියෙනවා ඉතුරු ඉයරින්ග් එක නෑ. මම හිතන්නේ ගොඩක් වෙලාවට මේ හේතුව හින්දාද කොහොමද මම ගොඩක් වෙලාවට ඉයරින්ග්ස් අඳිනවා අඩු. ඉතින් ඒ නිසාම තමයි මම ගෙනගත්ත මේ වගේ jewelry box එකක්. ඉතින් මේ ජුවල්රි බොක්ස් එක ඇත්තටම ගොඩාක් හොඳට ඉඩ තියෙනවා. අපිට මේ පල්ලෙහා කම්පාර්ට්මන්ට් එකේ දාන්න පුළුවන් අපේ watches, ඒත් එක්කම bangles මේ වගේ දේවල් දාන්න පුළුවන්. ඊළඟට මෙන්න මේ කෑල්ලේ ඔයගොල්ලන්ට පේනවා chains එහෙම එල්ලන්න පුළුවන්. ඒ වගේම pocket එකක් තියෙනවා මේ දේවල් වල අර length එක වැඩි දේවල් තියෙන්න. එතකොට පැටලෙවෙන්නේ නැහැ. ඊළඟට මේ උඩ කොටසේ තියෙනවා rings දාන්න වෙනම කම්පාර්ට්මන්ට් එකක්. ඒ වගේම pendants තියන්න, bracelets වලට, anklets වලට වෙනම කෑල්ලක්. ඒ වගේම මෙතන කොනේ තියෙනවා earrings දාන්න කොටසක්. ඉතින් අපිට ගොඩාක් අපේ ජුවල්රි ලස්සනට ඕගනයිස් විදිහට තියාගන්න පුළුවන් මේ බොක්ස් එකේ. ඉතින් මේ වගේම තව දෙයක් මෙතනදී කතා කරන්න ඕනේ. මොකද ගොඩාක් SHEIN shopping halls වල ඔයගොල්ලෝ මගෙන් අහලා තිබිච්ච ප්‍රශ්නයක් තමයි මෙන්න මේ tax ගැන. අපි කොච්චර tax ගෙවන්න ඕනේද කියලා. ඇත්තටම මේ tax හරියටම කොහොමද ගණනය වෙන්නේ කියලා මම දන්නෙත් නැහැ. මම දන්න ආකාරයට නම් shoe pair එකකට රුපියල් 1000ක් වගේ ප්‍රමාණයකුත් අනිත් සාමාන්‍යයෙන් ඇඳුම් වගේ items වලට රුපියල් 200 ගාණක් වගේ තියෙන ගාණක් තමයි මම දන්න තරමින් calculate වෙන්නේ. මම හරියටම දන්නේ නැහැ ඒක ඔයගොල්ලන්ට කියන්න. මේ කොහොම වුණත් දැන් අද මම order කරපු හැමදේම මට discount ඔක්කොම හම්බුණාට පස්සේ මට වටිනාකම උනේ ඩොලර් 105.49ක් වගේ ප්‍රමාණයක් තමයි මට උනේ. හැබැයි මේකට මට මේ පාර tax වැදුණා රුපියල් 5700ක මුදලක්. ඉතින් ඇත්තටම ඉස්සර ඒ වගේ ගාණක් එන්නේ නැහැ. ඉස්සර රුපියල් 1000 ගණන් 2000 ගණන් තමයි එන්නේ. හැබැයි දැන් මෑත කාලේ මම දන්නේ tax වැඩි කරලාද මොකද්ද කියලා කියන්න මම හරියටම දන්නේ නැහැ. හැබැයි කොහොම වුණත්
දැන් එන්න මේ ටැක්ස් ප්‍රමාණය එන්න වැඩි වෙන ගතියක් තමයි තියෙන්නේ. ඉතින් විශේෂයෙන්ම ෂූස් ඕඩර් කරන දවසට මේ වගේ ෂූස් ගොඩ ඕඩර් කරන දවසට ටිකක් වැඩිපුර ටැක්ස් එක වදිනවා. ඉතින් මේක කොහොමද කැල්කියුලේට් වෙන්නේ කියලා මගෙන් අහන්න එපා. මම දන්නේ නැහැ. මම දැන් මේක අහන හින්දා තමයි මම ඔයගොල්ලන්ට කියන්නේ මේ ඩොලර් 105කට මේ ගත්ත බඩු ටිකට මට රුපියල් 5700ක වගේ ටැක්ස් එකක් තමයි ගෙවන්න උනේ. shipping නම් free. shipping වලට කියලා අමුතුවෙන් ගාණක් එකතු වෙන්නේ ඩොලර් 50ට වඩා වැඩිපුර ඔයගොල්ලෝ ඕඩර් කරනවා නම් shipping add වෙන්නේ නැහැ. සමහර වෙලාවල් තියෙනවා jewelry වගේ පොඩි items ගේනකොට tax වදින්නේ නැහැ කියලා කතාවකුත් තියෙනවා. ඒකත් මම හරියටම කියන්න දන්නේ නැහැ. ඉතින් දල අදහසක් ගන්න තමයි මම ඔයගොල්ලන්ට කිව්වේ මේ tax එක කොහොමද එන්නේ කියලා. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ඔයා ආසාවෙන් බලන්න ඇති කියලා. විශේෂයෙන්ම shopping කරන්න ආස කෙනෙක් නම් විශේෂයෙන්ම අද මේ ගත්ත දේවල් වලට ඔයා ආස වෙන්නේ නැති කියලා හිතනවා. ඉතින් එහෙනම් අපි අලුත් වීඩියෝ එකකින් ඉක්මනට හම්බෙමු. එතකන් අමතක කරන්න එපා. තාමත් ඔය channel එක subscribe කරලා නැත්නම් දැන්ම channel එක subscribe කරන්න. ඒ වගේම ඊට හැපෙති notification bell එක click කරන්නත් අමතක කරන්න එපා. එතකොට මම වීඩියෝ එකක් upload කරපු ගමන්ම ඔන්න ඔයාට notification එක එවි. එහෙනම් අපි අලුත් වීඩියෝ එකකින් ඉක්මනට හම්බෙමු. bye.